පට්ටම සැප පිකප් වාහනයක් තමයි Hyundai Veloster එක. මේ Veloster එක ගොඩක් වෙලාවට එන්නේ ස්පොයිලර් එකක් එක්ක. Hyundai Veloster වාහනේ වේගෙන් යන්න පුළුවන් ස්පෝට් කාර් එකක්. අනිත් එක මේ Veloster car එක පදින අය දන්නවා. පදිනවා නම් මට අයියලා හරි මල්ලිලා හරි මට කමෙන්ට් එකක් දෙන්න. මේක හොඳට තෙල් කරන ස්පෝට් වාහනයක්. ඒකයි මේක තාමත් මාකට්. මේ වාහනේ මාන් 1700ට දෙනවා. මොකද මේ වාහනේ 2018 කිලෝමීටර් 8000යි තාම පැදලා තියෙන්නේ. අලුත්ම අලුත් වාහනයක්. බලන්න මේ වීල්ස් දිහා, වීල්ස් ටික වුණත් මාරම ලස්සනයි, පට්ටම ලුක් එකක් තියෙන්නේ. ටයර්ස් වුණත් සේරම අලුත්. මම මේ දැන් පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා ආයෙ පිටිපස්සට ඇවිල්ලා පොඩි වටයක් ගහලා බැලුවා. වාහනේ හොඳම තත්ත්වේ තියෙනවා, දෙදරන්නේ නැහැ. පට්ටම පිකප් එකක් තියෙනවා මේ චුට්ටේදී වුණත්. බලන්න මේ ස්ටීරින් එකේ තියෙන ඔප්ෂන් ටික සේරම ටික එනවා. මේක ස්මාර්ට් ස්ක්‍රීන් එකකුත් එක්ක වාහනේටම එන ස්ක්‍රීන් එක මාරම ලස්සනයි. මේක 2018 නිසා පට්ටම නිමාවකින් තියෙනවා. ස්මාර්ට් මිරර් එකක් තියෙනවා හයි පාස් එකත් එක්ක. එතකොට ඩෑෂ් කැම් එක, රිවර්ස් කැම් එක, ඒ වගේම තමයි ස්ටීරින් හීටින් සිස්ටම් එක තියෙනවා. මෙතන බටන් එක තියෙන්නේ. සීට් වලට එන කූලින් සිස්ටම් එක, සීට් වලට එන හීටින් සිස්ටම් එක, ඒ වගේ තමයි ඩ්‍රයි මෝඩ් වෙනස් කරන්න එනවා. සන්රූෆ් එක. සන්රූෆ් එකත් මාරම ස්මූත්ලි වැඩ කරනවා. වාව්. රොබොටික් සවුන්ඩ් එකක් එන්නේ. ක්වික් වීඩියෝ එකක් අරන් ආවේ Hyundai Veloster එක ගැන. හරි. එහෙනම් අපි හම්බෙමු වෙන වීඩියෝ එකකින්.